How do you pronounce that here? Cake, cake. Sound it? Yeah. Cake. Please do not use Sri Lankan sound for that. Right? Most of students say cake. It's ugly. It's Sinhalese, right? Sinhala භාෂාවෙන් අපි මේක ලියනවා K යන්නයි H ක යන්නයි. එතකොට cake. ඒකම ඉංග්‍රීසි වල වෙන්නේ නැහැ. ඉංග්‍රීසි වල අපි මෙතන සවුන්ඩ් කරන්නේ cake. දැන් ඔයාලට IPA පේනවා. IPA වල පැහැදිලිව ඒක දක්වනවා A sound එක cake. ඔතන ඔයාලට මං අලුත් එකක් කියා දෙනවා. ඒ තමයි English alphabet එකේ A. So most of time they used A, like cake, make, take, gate, right, like that. Age, like that, right? ඉතින් මේ වගේ ලස්සනට වාගේ භාෂාව ලස්සන කරගන්න පුළුවන් කොහොමද මේ ෆස්ට් සවුන්ඩ් එකම වෙනස් කර ගැනීම. ඕක ඇත්තටම ඔයා වෙනස් කරගත්තේ නැතොත් කොහොමද කියන්නේ කියලාත් මං කියලා පෙන්නන්නම්. මෙතන ඔය ඒ සවුන්ඩ් එක දාලා ශ්‍රී ලංකන් ස්ටයිල් එකේ අපි ගොඩාක් කියන්නේ cake, gate, take, make, yeah, right. මේවා ටික දවසක් යනකොට හරියනවා. එහෙනම් ඔයා අද ඉගෙන ගත්ත ලස්සන දෙයක්. ඒ තමයි මොකක්ද? English alphabet එකේ basic sound එක first letter එකේ A. අර ශ්‍රී ලංකන් ස්ටයිල් වලට කියන A කියන සවුන්ඩ් එක නෙමෙයි. Cake. Wow, nice..